මම ඔයාලට මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නේ කොහොමද ඔටෝ පත්තු වෙන නයිට් ලැම්ප් එකක් හදාගන්න කියලා. ඉතින් මේ නයිට් ලැම්ප් එක හදාගන්න ඔයාලට මෙන්න මේ වගේ LDR එකක් ඕන වෙනවා. ඉතින් මේ වගේ පොඩි LDR එකකින් තමයි හදන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. ඉතින් මේකට හදන්න ඔයාලට පොඩි බඩුව වගේ යන්නේ. ඉතින් අපි දැන් බලමු මොනවාද මේකට හදන්න ඕනේ මේ බඩු වර්ග මොනවාද කියලා. ඉතින් මුලින්ම ඔයාලට මේ වගේ LDR එකක් ඕන වෙනවා. ඊට පස්සේ ඔයාලට ඕන වෙනවා මෙන්න මේ වගේ 1K රෙසිස්ටර් එකක්. මේවා ඔයාලට හાર્ඩ්වෙයාර් ෂොප් වල හැම අඩු මිලට ගන්න පුළුවන්. මම මේක ගත්තේ රුපියල් 5කට. ඊට පස්සේ ඔයාලට ඕන වෙනවා 10K රෙසිස්ටර් එකක්. ඊට පස්සේ ඔයාලට ඕන වෙනවා මෙන්න මේ වගේ 3 වෝල්ට් සාමාන්‍ය අපි පාවිච්චි කරන කැමති කලර් එකකින් ඔයාලට ලයිට් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඕනනම් මේ වගේ ලයිට් එකක් පාවිච්චි කරන්නත් පුළුවන් වෙනස් කලර් එකකින්. අය ඔයාලට ඕන වෙන මේ දේ තමයි BC 544 ට්‍රාන්සිස්ටර් එකක්. ඉතින් මේවා ගන්න ඕන වෙබ්සයිට් සහ ලින්ක්ස් මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒ වගේම ඔයාලට මේ වගේ ඒවා ගෙදරටම අඩු මුදලට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් දැන් අපි බලමු මේ කෑලි පාවිච්චි කරලා කොහොමද අපේ ඔටෝමැටික් පාත්තු වෙන නයිට් ලැම්ප් එක හදාගන්න කියලා. ඉතින් මම මේ කෑලි ටික මෙහෙන් ගා ගන්නවා. ඉතින් ඊට පස්සේ ඔයාලට ඕන වෙනවා මෙන්න මේ වගේ ස්ටෑන්ඩ් එකක්. මේකක් නැතක් ප්‍රශ්නයක් නෑ. ඉතින් මේ ස්ටෑන්ඩ් එකේ ඔයාලගේ BC 544 ට්‍රාන්සිස්ටර් එක මේ විදිහට තියාගන්න. ඊට පස්සේ මේ BC 544 ට්‍රාන්සිස්ටර් එකේ මෙන්න මේ පැති දෙක මේ විදිහට නමා ගන්න. මේ වීඩියෝ එක අන්තිමේට මම ඔයාලට දානවා මේ නයිට් ලැම්ප් එකේ සර්කිට් ඩයග්‍රෑම් එක. ඒකෙන් බලලත් ඔයාලට මේක හදා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලට ඕන වෙනවා මෙන්න මේක ලයිට් එක LED එක ඕන වෙනවා. ඉතින් මේ LED එකෙත් මෙන්න මේ කූරු දෙක දෙපැත්තට නමා ගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ දෙකකට බවුත් කරගන්න. මම මේ විදිහට බවුත් එක ගන්නම්. ඔයාලට සෝඩියම් පේස්ට් ටිකක් ගා ගන්නත් පුළුවන් නම් මේකට. ඊට පස්සේ මේ LED එකෙත් අපි මේ ට්‍රාන්සිස්ටර් එක ගලව ගමු. මේ LED එක මේ විදිහට ගන්න. මේක අපිට කැමති නම් මේක පැත්ත පොඩ්ඩක් කපා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි LED එකෙත් මේ විදිහට සෝඩියම් පේස්ට් ගා ගමු. ඊට පස්සේ වැඩේ ඉවරයි. ඊට පස්සේ LED එක මේ විදිහට තියාගන්න. ඊට පස්සේ අපහු අපේ BC 544 ට්‍රාන්සිස්ටර් එක ගන්න. ඒක අරගෙන ඉවරලා මේකේ රින පැත්ත සෙට් කරගන්න ඕනේ මෙන්න මේ පැත්තට. ඉතින් මේක අපි දැන් සෙට් කරගමු. ඒක සෙට් කරගත්තට පස්සේ අපිට ඊළඟට තියෙන්නේ 10K රෙසිස්ටර් එක ගන්න. ඉතින් මේ තියෙන 10K රෙසිස්ටර් එක. ඉතින් මේකේ මේ කෑල්ල අපි මෙතනින් තියාගමු. 10K රෙසිස්ටර් එක මේ විදිහට නමා ගන්න. මෙතන මේ විදිහට සෝඩියම් පේස්ට් එකක් ගා ගන්න. ඒක සෙට් කරගත්තට පස්සේ ඊළඟට ඔයාලා ගන්න ඕනේ 1K රෙසිස්ටර් එක. මේ 1K රෙසිස්ටර් එක මෙන්න මේ විදිහට අපි සෙට් කරගන්න ඕනේ.
මේක මේ විදිහට සෙට් කරගත්තට පස්සේ අපිට පුළුවන් අන්තිමේටම අපේ LDR එක මේකට ෆික්ස් කරගන්න. ඉතින් අපි දැන් බලමු කොහොමද මේකට LDR එක ෆික්ස් කරගන්නේ කියලා. කරගත්තාට පස්සේ අපිට තියෙන මේකට පවර් සප්ලයි එක දෙන්න. ඉතින් පවර් සප්ලයි එක දෙන්න අපිට පාවිච්චි කරන්න පුළුවන් මේ වගේ 9 වෝල්ට් බැටරි පැක් එකක්. ඉතින් මේ වගේ පැක් එකක් රුපියල් 30ක් වගේ වෙනවා. ඉතින් අපි බලමු දැන් මේක කොහොමද සෙට් කරගන්න කියලා. ඉතින් මුලින්ම මේක මේ විදිහට සෙට් කරගන්න. ඊට පස්සේ මේකේ රින් එක තමයි හලු කියන්නේ. ඉතින් මේක මෙන්න මෙතන සෙට් කරගන්න ඕනේ. මම මේකට සෝලින් පේස්ට් එකක් ගාගෙන අපි සර්කිට් එක හදලා ඉවර කරා. ඉතින් ඊට පස්සේ තියෙන්නේ මේ විදිහට 9 වෝල්ට් බැටරි එකක් මේකට සෙට් කරගන්න. මම මේ විදිහට වයර් දෙකක් මේකට ෆික්ස් කරගත්තා. මොකද මේකට ටිකක් ලේසි එතකොට අපිට මේක කනෙක්ට් කරනකොට දැන් අපිට පේනවා ඇති. ඉතින් ඔයාලා පේනවාද මේ ටෝච් එක අල්ලපුවම පත් වෙන අයින් කරාම නිවෙනවා. ඉතින් කරවල වුණාම පත්තු වෙන්නත් එළිය වැටුනහම නිවෙන්නත් තමයි හදලා තියෙන්නේ.